යාළුවනේ ඉතින් කොහොමද ඉතින් මේ අද ගෙනාවේ මේ කොමඩි වීඩියෝ එකක්. මේ ඉතින් අර මං කලින් දාපු කොමඩි වීඩියෝස් දෙක තියෙනවනේ. එන්නේ ඒ දෙකට අදාළ කොමඩි වීඩියෝ එකක් නෙමෙයි, මේ වෙනත් කොමඩි වීඩියෝ එකක්. මේ ඉතින් අපි කොහොම හරි සබ්ස්ක්‍රයිබර්ස්ලා 130 ගහන්න ඕනේ. මේ ඉතින් මේ වීඩියෝ එකත් හරිද අනිවාර්යෙන්ම එන්ජොයි කරන්න තේරුණා. මේ වීඩියෝ එක එන්ජොයි කරන්න, අනි මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි යමු කොමඩි වීඩියෝ එකට. ඕනේ. මේ කවිශල තාත්තේ මේ ඉතින් මේ අද මං ආවේ තාත්තා මේ දන්නවනේ තාත්තා මං ගණන් සර් කියලා ඉස්කෝලේ. ඔව් දන්නවනේ. මේ සහන්ගේ මේ සහන්ගේ මේ පේපරේ දෙන්න තමයි මේ ළඟදී මේ ඉස්කෝලේ ගණන් පේපරයක් කරා තාත්තේ. ඉතින් මේ කවිශල ලකුණු 23යි. 23යි? ඔව්. හරිද? මේ ඉතින් මේක දෙන්න තමයි මේ ආවේ. බලන්නකෝ පේපරේ පොඩ්ඩක් අරගෙන. ගියාටි තමන් අද කෙලවලා ගන්නම්කෝ මූට. හරි හරි සර්, thank you sir, මම යන්නම් එහෙනම්. හරි තාත්තේ මේ මම එහෙනම් යන්නම්. මේ කවිශර තව ටිකක් උනන්දු කරවන්න. ටවුමේ තියෙනවා තාත්තේ මගේ පන්තියක්. කවිශර එවන්න. මං ඕනනම් කවිශර ක්ලාස් එක නිකන් කරලා දෙන්නම්. කවිශ හොඳට ඉගෙන ගන්නවා තාත්තේ. මම යන්නම්. ලකුණු 24යි. තාම නෑ. වරෙන්කෝ ගෙදර පාරය. අද ඔකගේ කපනවා මං කොන. තාම සුදු අයිසින් කපනවා බං දැන්. වරෙන්කෝ ගෙදර. මේ එන්නේ. අද ගණන් සර් ආවද ඉස්කෝලේ? ඔව්. ආ? මේ සර් හම්බුණා මට. පේපරයක් දුන්නා ලකුණු 23යි. හොඳටම ඇති. හොඳටම ඇති. හොඳටම ඇති. මගේ පුතෙක් කියලා හිතන්නක්වත් බැ පාරේ වම හිටියේ. අම්මා බුදු අම්මා. බෑ. බුදු අම්මා. ආ ඔයා අර එහා ගෙදර සුමතිපාල අයියාගේ දුවනේ. ඇයි මෙතන ඉන්නේ? අපේ ගෙදර මඟුල් ගෙයක්නේ. මං කවීෂ. මාත් ඔයා හොයාගෙන තමයි ආවේ. කොහොමද? ආ මේ ඉන්නේ. තාත්තේ. උඹ කොයිද ගියේ? මං මේ සිරිදාසගේ දුව කොට හම්බ වෙලා මේ දුව පැනලා ගිහලා දුව හොයන්න ගියානේ. උඹ එක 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 ගමේ එකාගේ මේ කරු කොට සර්විස් කරන්න දෙපො යන්නේ. නෑ තාත්තේ මං නිකන් ගියා ඉතින් පොඩ්ඩක් බලන්න. බලන් ගෙදර දැන්. පාරයා. බලන්. බලන්. එකා මගේ පුතා කියලා හිතන්නක් නෑ පාරේ උඹ. දුපිය. ඔව් මං අතාරින්නේ පාරේ. මේ ඔයාලා බලපු කොමඩි වීඩියෝ එක හොඳට එන්ජොයි කරාද කියලා පහල කමෙන්ට් එකක් දාන්න. මේ ඉතින් මෙයා හිටියේ මුස්ලිම් තාත්තට, මෙයා හිටියේ මුස්ලිම් පුතාට, මම ඉතින් ගණන් සර්ටයි තව චූටි නංගි කෙනෙකුටයි. හරිද? ඉතින් කොමඩි වීඩියෝ එක හොඳයිද? වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. එතනින් ගියාම මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙන්න මෙයාගේ චැනල්, මෙයාට චැනල් දෙකක් තියෙනවා, මෙයාට චැනල් එකක් තියෙනවා. ඉතින් ඔයාගේ චැනල් එක චැනල්ස් දෙකම කියන්නකෝ නේම් එක. ආකාශ් උමයන්ගේ එකක්, අනිත් එක රංග කුමාර. හරි. ඉතින් මේ කියපු නම් දෙකම මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාගේ චැනල් එක? මගේ බයික් ලන්ති කියලා තියෙනවා. බයික් වීඩියෝ විතරයි දිගටම යන්නේ ඒකේ. ඔව්, ඔන්න බයික් වලට ආස කෙනෙක් නම් එයාගේ වීඩියෝ එකත් බලන්න. හරිද? වීඩියෝ බලලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපේ මේ වීඩියෝ තියෙනවනේ. වීඩියෝ මෙච්චර වෙලා මේ බලන අයට අපි ඔක්කොම ගොඩක් ආදරෙයි. හරිද? අපි වීඩියෝ බලන අයට කරන්නේ. අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් කරන්න. ඉතින් මෙච්චර වෙලා අපේ වීඩියෝ එක බලපු ඔබ සියලු දෙනාටම සුබ පැතුම්.